Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබට තවත් විශේෂ වචන දෙකක් පැහැදිලි කරලා දෙන්න යන්නේ. මන්ද මේ වචන දෙකක් බොහෝ දෙනෙක් වරද්ද ගන්න වචන දෙකක් නිසා. මොනවද මේ වචන දෙක? along සහ alone. මෙහිදී වැරද්ද තමයි වචන දෙක බැලූ බැල්මට එක වගේ පේනවා. හැබැයි එක වගේ පෙනුනට මෙහි අක්ෂර වින්‍යාසය එක පැත්තකින් වෙනස්. බලන්න පළවෙනි වචනේ ALONG තියෙන්නේ. along. දෙවෙනි වචනය ALONE alone කියලා තියෙන්නේ. ඉතින් වර්ධින දේ තමයි එකක් අර්ථය. අර්ථය මේ දෙකේ වෙනස්, ස්පෙලින්ග්සුත් වෙනස්, උච්චාරණයත් වෙනස්. ගොඩක් දෙනෙක් කතා කරද්දි වැරදි උච්චාරණය භාවිත කරනවා. අන්න ඒකත් ටිකක් භයානකයි. මොකද කතා කරද්දී හරි උච්චාරණය වැදගත් වෙන නිසා. ලියද්දී නම් හරි ස්පෙලින් අක්ෂර වින්‍යාසය වැදගත් වෙනවා. ඉතින් එහෙමනම් ලියද්දිත් කතා කරද්දිත් බොහෝ දෙනෙකුට වර්ධින මේ වචන දෙක අපි දැන් ඉගෙන ගනිමු. පාඩම අවසන් වෙනකම් බැලුවම ඔබට හරියටම ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම පාඩම පටන් ගන්නට මත්තෙන් අදත් වෙනද වගේ මගේ channel එක තාම subscribe කරලේ නැත්නම් දැම්මම subscribe කරලම පටන් ගමු. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි. දැන් බලන්න පළවෙනි වචනය. මේ වචනයේ අර්ථය දිගේ කියන එක. දිගේ. පාරක් දිගේ, මුහුදු වෙරළක් දිගේ, ගම් යූරක් දිගේ මොකක් හරි දෙයක්. මේවා විතරක් නෙමෙයි. මොනවා හරි දෙයක් දිගේ ඕනම එකක් දිගේ කියලා කියන්න අපි along යොදා ගන්නවා. ඒක යම් දෙයක් වෙන්නත් පුළුවන්. මේ ධාරය දිගේ. මේ රෙද්දේ මාක් කරලා තියෙන එක දිගේ මේක කපන්න. මේ බෝඩ් එක දිගේ. ඔය වගේ ඕනම තැනක දිගේ කියන්න. හැබැයි මෙතන විශේෂම දේ ඔබ පුරුදු වෙන්න ඕන along කියලායි කියන්නේ. මේ ශබ්දෙ එන්න ඕන කියන ශබ්දය. නහයෙන් එන්න ඕනේ ශබ්දය. එහෙම නැත්තම් වර්ධිනවා. ඉතින් ඒක ටිකක් පුරුදු වෙන්න ඕනේ. along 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 කියලා එන්න ඕනේ. හරි. දැන් අපි බලමු උදාහරණ කීපයකින් තේරුම් ගන්න. මේ බලන්න පළවෙනි වාක්‍යය. සොරා ප්‍රධාන පාර දිගේ දිව ගොස් අතුරු මාර්ගයකට හැරුණි. ඒතර අපි කියනවා the thief ran along the main road and turned to a by road. The thief Sora ran දිව්වා along the main road and turned to a by road. සොරා ප්‍රධාන පාර දිගේ දිව ගොස් අතුරු මාර්ගයකට හැරුණි. I shall repeat the English sentence. මම ආයෙත් කියන ඉංග්‍රීසි වාක්‍යය. The thief ran along the main road and turned to a by road. ඔන්න එක අවස්ථාවක්. along පාරක් දිගේ කියලා කියන්නේ. along. දෙවෙනි එක බලන්න. අපි සිප්පි කටු එකතු කරමින් මුහුදු වෙරළ දිගේ ඇවිද ගියෙමු. අපි සිප්පි කටු එකතු කර කර වෙරළ දිගේ ඇවිද්දා. එතකොට බලන්න කියන හැටි. We walked along the beach collecting seashells. අපි සිප්පි කටු එකතු කරමින් මුහුදු වෙරළ දිගේ ඇවිද ගියෙමු. We walked along the beach collecting seashells. We walked along the beach collecting seashells. Seashells. We walked along the beach collecting seashells. අපි සිප්පි කටු එකතු කරමින් වෙරළ දිගේ ඇවිද ගියෙමු. ඒ තවත් උදාහරණයක්. අපි ගමු ඊළඟ එක. along යෙදෙන තවත් අවස්ථා දෙකක් ගමු. මේ බලන්න. එකිනෙකාට කතා කරමින් ළමෝ ගම් ඉවුර දිගේ ඇවිද ගියෝය. එකිනෙකා සමග කතා කරමින් ළමෝ ගම් ඉවුර දිගේ ඇවිද ගියෝය. The children walked along the river bank talking to one another. The children walked along the river bank talking to one another. එහෙනම් the children ළමෝ walked කියන්නේ ඇවිදගෙන ගියා. The children walked along the river bank ගම් යූර දිගේ talking to one another. one another කියන්නේ එකිනෙකාට. මම මේ සම්බන්ධ පාඩමක් කළා
each other සහ one another කියන පාඩම. ඒක බැලුවොත් ඒ වචන දෙක යෙදෙන හැටිත් ඔබට ඉගෙන ගන්න පුළුවන් වෙනස. each other one another කියන පාඩමත් බලන්න. එහෙනම් එකිනෙකාට කතා කරමින් ළමෝ ගම් යුර දිගේ ඇවිද ගියෝය. The children walked along the river bank talking to one another. ඊළඟ එක බලමු. ප්‍රථමයෙන්ම කඩදාසිය තිත්තිර දිගේ කපන්න. මුලින්ම කඩදාසිය තිත්තිර දිගේ කපන්න. Let's read the English sentence. First, cut this paper along the dotted line. First, ප්‍රථමයෙන්ම cut කපන්න this paper. First, cut this paper. මුලින්ම මේ paper එක කපන්න කඩදාසිය along the dotted line. Along the dotted line. Along දිගේ the dotted line තිත්තිර දිගේ. Dotted line කියන්නේ තිත්තිර. Along the dotted line. එහෙනම් first cut this paper along the dotted line. ප්‍රථමයෙන්ම කඩදාසිය තිත්තිර දිගේ කපන්න. හරි. ඔන්න දැන් ඔබට පැහැදිලි ඇති along along කියන වචනේ උච්චාරණය කරන්න along කියලා. ඊළඟට එහි තේරුම දිගේ ඕනම දෙයක් දිගේ කියලා කියන්න. අක්ෂර වින්‍යාසය along. Now let's come to the next word. Alone. Alone. ඒක නිකම්ම කියන alone. Alone කියන්නේ තනිවම කියලා කියන්නේ. අන් කිසිවෙකුත් නැතුව යමක් තනිවම කරද්දී alone කියලා යොදා ගන්නවා. Alone. එහෙනම් බලමු උදාහරණ කීපයක්. මම තනියම වැඩ කිරීමට කැමතියි. මම වැඩක් කරනකොට ඒක මට තනියම කරන්න තියෙනවා නම් කැමතියි වෙන අය ඇවිල්ලා අවුල් කරන්නේ නැතුව. එහෙනම් අපි ඒ වගේ අවස්ථාවලදී කියන්නේ I like working alone. I like working alone. මං කැමති I like working වැඩ කිරීමට alone. Alone කියන්නේ තනියම. I like working alone. මම තනියම වැඩ කරන්න කැමතියි. Now look at the next example. දැන් බලන්න ඊළඟ උදාහරණය. කරුණාකරලා මට තනියම ඉන්න දෙන්න. එහෙම නැත්නම් අපි අර සිංහල කතා කරද්දී කියන්නේ මේ මට මගේ පාඩුවේ ඉන්න දෙන්න අනේ. අනේ කියන්න තමයි please කියන්නේ. අනේ මට මගේ පාඩුවේ ඉන්න දෙන්න. Please leave me alone. Please leave me alone. හොඳට මතක තියන්න මෙතන alone කියලා කියන්නේ නිකන් අල්නා යන්න. Alone. Please leave me alone. කරුණාකරලා මට තනියම ඉන්න දෙන්න. එහෙම නැත්නම් මට මගේ පාඩුවේ ඉන්න දෙන්න. ඔන්න alone නෙදන තවත් අවස්ථා දෙකක්. ඊළඟට බලමු alone කියන එක තනියම කියන්න ආයෙත් එදෙනවා මෙහෙම. මේ රෑ වෙලාවේ තනියම පයින් ගෙදර යන්න එපා. දැන් කවුරු හරි කෙනෙක් රෑ වෙලා තනියම යන්න හදනවා පයින්. අපි කියනවා මේ රෑ වෙලාවේ තනියම ගෙදර යන්න එපා පයින්. Don't walk home alone at this time of night. Don't walk home alone at this time of night. Don't කියන්න එපා. Don't walk පයින් යන්න එපා. home ගෙදර. Don't walk home එපා ඇවිදගෙන යන්න ගෙදර alone තනියම. alone තනියම at this time of night මේ වෙලාවේ මේ රෑ වෙලාවේ මේ වෙලාවේ රෑ යන්න එපා. රෑ ගොඩක් රෑ වෙලා ඒක වගේ අවස්ථාවක්. at this time of night රාත්‍රියේ මේ වෙලාවේ තනියම පයින් යන්න එපා ගෙදරට. Don't walk home alone at this time of night. අපි තවත් උදාහරණයක් ගනිමු. ළමයින්ව තනියම ගෙදර දාලා යන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. ළමයින්ව තනියම ගෙදර දාලා යන එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. It is not good. නරකයි හොඳ නෑ. It is not good to leave your children in the house alone. It is not good to leave your children in the house alone. ඔයාගේ ළමයි ගෙදර තනියම දාලා යන එක එච්චර හොඳ නෑ. It is not good. එච්චර හොඳ නෑ to leave your children. ඔයාගේ ළමයි දාලා යන එක in the house alone. ගෙදර තනියම ළමයි දාලා යන එක එච්චර හරි නෑ. එච්චර හොඳ නෑ. I shall repeat the English sentence. මම නැවතත් ඉංග්‍රීසි වාක්‍යය කියන්න. It is not good to leave your children in the house alone. ළමයිව ගෙදර තනියම දාලා යන එක හරි නෑ. හරි නෑ හොඳ නෑ කියන්න it is not good කියලා කියනවා. හොඳයි එහෙනම් ඉතින් ඔන්න අද දවසේදී මම ඔබට alone සහ along කියන වචන දෙක භාවිත වන අවස්ථා පිළිබඳව පැහැදිලි කළේ. ඉතින් මෙයත් ඔබේ දැනුමට එකතු කරගන්න. ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා like එකකුත් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, චෝදනා එහෙම තිබෙනවා නම් කරුණාකරලා පහළ
කමෙන්ට්ස් වල දාන්න. එහෙනම් අදට ඔබෙන් සමුගන්නවා. ආයේ තවත් පාඩමකින් ඔබ හමුවට එන බලාපොරොත්තු වෙමින්. Goodbye and good luck.